Yeah. It's all up. We get it done. Reject කළාට කමක් නෑ බං. ඇති. Yo. Yo. Reject කළාට කමක් නෑ බන්. මම වැටුණා කියලා හිතන්න දැන් මා නැගිටිනකොට ලෝකෙම අඩයි. මම කවුද කියලා අද පෙන්නම්කෝ. උඹ කිව්ව නෑ කියලා හිත රිදුන ඇත ඒත් කඳුළු පිහදලා මම ආයෙම නැගිට්ටා. උඹට මම ඔප්ෂන් එකක් වුණා. ඒක මගේ වරදක් නෙමෙයි. දැන් මම මේන් කැරක්ටර් උඹ just side story. Group එකේ ඉඳන් ඉග්නෝර් කරා මට අවුලක් නෑ. මගේ හසල් එකට උඹේ අප්‍රූවල් එක ඕන නෑ. පාරේ යනකොට හැමෝම කතා කරනවා ඔව් වෙනස් කියලා අද හැමෝම දන්නවා. රිජෙක්ට් කළාට කමක් නෑ බං. මම වැටුණා කියලා හිතන්න එපා. මම නැගිටිනකොට ලෝකෙම බලයි මම කවුද කියලා අද පෙන්නම්කෝ. රිජෙක්ට් කළාට කමක් නෑ බං. මම වැටුණා කියලා හිතන්න එපා. මම නැගිටිනකොට ලෝකෙම බලයි මම කවුද කියලා අද පෙන්නම්කෝ. ලව් කිව්වා නැතුව හිටියා ඒක පාඩමක්. දැන් මගේ ටයිම් එක මම වෙන වැඩවලට ජිම් මනි ගෝල්ස් ඒක තමයි දැන් ෆෝකස්. ඔබ නැතුවත් මගේ ජීවිතේ බ්ලොක් බස් බෑ. කියපන් ටොටට කියලා මම ඔප්පු කරනවා උඹේ නෑ. ඒක තමයි මගේ ෆියුල් එක. ඊයේ අන්ටු කොල්ලා අද කිං මම කවුද කියලා දැන් තේරෙයි නේ. Thank you for the rejection. ඒකේ මාව හැදුවේ මම කවුද කියලා දැන් අයට පේනවා ඇති. රිජෙක්ට් කළාට කමක් නෑ බං. මම වැටුණා කියලා හිතන්න එපා. මම නැගිටිනකොට ලෝකෙම බලයි මම කවුද කියලා අද පෙන්නම්කෝ. රිජෙක්ට් කළාට කමක් නෑ බං. මම.